හොඳ වෙසල් එකක් ගන්න දින්නේ. එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. ඒ ගැන කතා කරන්න අපි සමීරත් එක්ක ආවා හැව්ලොක් ටවුන් සුනිල් මෝටර්ස් එකට. Honda වෙසල් එකක් ගන්න ඕනේ ඇයි කියන දේ මං ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම්. ජපානයෙන් එක්ස්පෝර්ට් කරපු මිඩ් සයිස් SUV වලින් වැඩිම වාහන ප්‍රමාණයක් එක්ස්පෝර්ට් කරපු වාහනේ Honda වෙසල් එක පරණ එක. ඒ නිසා ලංකාවේ අයට හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මේ වාහනේ මේන්ටේන් කරන එක. පරණ වාහනයට වඩා ගොඩක් වෙනස් දේවල් වලින් එකතු වෙච්ච වාහනයක් තමයි අලුත් Honda Vezel Z Play එක කියලා කියන්නේ 2024. විශේෂයෙන්ම කියන්න ඕන දේවල් තියෙනවා. NCAP rating එක යුරෝපයේ නම්බර් 5, 5 star rating එකක් තියෙන. ඒ කියන්නේ ලෝකයේ හොඳම ආරක්ෂාව තියෙන වාහනයක්. ඔබට ලීටරයකින් කිලෝමීටර් 25ක් යන්න පුළුවන්. හරියට ඩ්‍රයිව් කරොත් ලීටරයෙන් කිලෝමීටර් ඔයාට 30ක් යන්න පුළුවන්. කිලෝමීටර් 100ක් යන්න ලීටර් 4ක් හොඳටම ප්‍රමාණවත්. ගත්ත ගානට වඩා වැඩි ගානකට හැමදාම විකුණන්න පුළුවන් වාහනයක් ලංකාවේ most popular mid size SUV එක තමයි Honda Vezel එක කියලා කියන්නේ. ඕගොල්ලන්ට ආස කරනවා නම් BMW X5 එකක් වගේ, ඒ වගේම Porsche එකක් විදියට, ඒ වගේම ඔයගොල්ලන් කැමති නම් টොප් ලෙවල් එකේ තියෙන SUV එක ෆීලිං එක ගන්න, ඒ සියලු තාක්ෂණෙත් එක්ක කම්ෆර්ටබල් විදියේ වාහනයක් තමයි Honda Vezel එක කියලා කියන්නේ. මේකේ තියෙන තාක්ෂණය ගැන ගොඩක් දේවල්, ඒ වගේම ෆීචර්ස් ගැන ගොඩක් දේවල් තියෙනවා ඕගොල්ලන්ට කියලා දෙන්න එන්න ඇතුළට. මේ වෙසල් එක අවුරුදු 8ක් යනකම් බැටරිය ගැන හිතන්න ඕනේ නෑ. ලෝකේ තියෙන ඉහළම තාක්ෂණයෙන් හදලා තියෙන නිසා අවුරුදු 8ක් මේ බැටරි එක කිසිම ප්‍රශ්නයක් නැතුව යූස් කරන්න පුළුවන් වාහනයක් තමයි මේ. එන්න මේකේ තියෙන කී ෆීචර්ස් ටික ඕගොල්ලන්ට කියලා දෙන්නම්. අද ලෝකේ තියෙන මල්ටි ෆන්ක්ෂනින් ස්ටියරින් වීල් එකට අවශ්‍ය කරන සියලු දේම යුරෝප් වාහනයක තියෙන හැම දේම වොයිස් කමාන්ඩින් ඇතුළු ක්‍රූස් කන්ට්‍රෝල් ඇතුළු හැම ෆැසිලිටි එකක්ම අද බේසික් ඔප්ෂන්ස් විදියට තියෙන ටොප් ක්වොලිටි දේවල් ඔක්කොම තියෙනවා. VVT gearbox එකක් තියෙන නිසා අන්ලිමිටඩ් ගියර් සිස්ටම් එකක් තියෙන්නේ. ඕගොල්ලන්ට පැඩල් ෂිෆ්ට් හම්බ වෙලා තියෙනවා. ඒ නිසා ෆෝමියුලා ඩ්‍රයිව් කරනවා වගේ පැඩල් ෂිෆ්ට් වලින් ඔබට ගියර් දාන්න පුළුවන්. ඒ වගේම ඔටෝ සිස්ටම් එකෙන් ඔටෝ මෝඩ් එකෙන් ඔබට යන්න පුළුවන්. ඩ්‍රයිවිං මෝඩ්ස් තුනක් තියෙනවා විශේෂයෙන්ම. මේ ඩ්‍රයිවිං මෝඩ්ස් වලට තියෙන තැන තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඩ්‍රයිවිං මෝඩ්ස් මොනවද කියලා බැලුවොත් ඕගොල්ලන්ට නෝමල් සාමාන්‍ය විදියට යන්න පුළුවන්. ඒ වගේම ඉකොනොමිකලි ඕගොල්ලන්ට එකෝ මෝඩ් එකේ යන්න පුළුවන්. ඒ වගේම ස්පෝට් මෝඩ් එකේ ඕගොල්ලන්ට යන්න පුළුවන්. මතක තියාගන්න ලීටරේට කිලෝමීටර් 30ක් හරියට ඩ්‍රයිව් කරොත් ඕගොල්ලන්ට යන්න පුළුවන් වාහනයක්. ඩුවල් සෝන් ක්ලයිමේට් කන්ට්‍රෝල් එකක් තියෙනවා. ඩ්‍රයිවර් පැසෙන්ජර්ස් දෙන්නටම වෙන වෙනම කන්ට්‍රෝල් කරගන්න පුළුවන් ෆැසිලිටි එක තියෙනවා. ගත්තොත් සෙන්ටිමීටර් 25ක් විතර වෙන ලොකු වයිඩ් ඉන්ෆෝටේන්මන්ට් ස්ක්‍රීන් එකක් අපිට දීලා තියෙනවා. රේඩියෝ එක, ඒ වගේම ඉන්ෆර්මේෂන්, කා ප්ලේ එක, අපිට Apple CarPlay එක, Android මේ ඕනම එකක් අපිට මිරර් කරගන්න ෆැසිලිටි එක තියෙනවා. ඒකෙන් සියලු දේවල් ඕගොල්ලන්ගේ ෆෝන් එක සම්පූර්ණයෙන්ම වාහනයට පෙයා කරගන්න පුළුවන්. වයර්ලස් චාර්ජර් එකක් අපිට දීලා තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නෑ. චාර්ජින් සොකට්ස් මොනවත් ඕනේ නෑ. අපිට ෆෝන් එක චාර්ජ් කරගන්න පුළුවන්. තවත් වැදගත් ෆීචර් එකක් මේකේ දීලා තියෙනවා. ඉතින් ලේඩීස්ලටත්, ඉතින් සාමාන්‍යයෙන් කඳුකර පළාතක යනවා නම් ඕන කෙනෙකුට හරිම වාසි ඒ තමයි මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරාම පල්ලමක ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැතුව ඕගොල්ලන්ට ඇක්සිලරේටර් එක බ්‍රේක් එක දෙකම අතැරලා මේ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ එයා ලස්සනට පාරේ පල්ලෙහාට ගිහිල්ලා ඕගොල්ලන්ට පහසුවෙන් වාහනය ගෙනිහිල්ලා දෙනවා. පස් දෙනෙකුට ඉතාමත් පහසුවෙන් හොඳට සැප පහසුව යන්න පුළුවන්. ලෙග් ස්පේස් එක ඉතාමත් ඉහළ තැනක තියෙනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි, එයා බෑග් සිස්ටම් එක ගත්තොත් හොඳ එයා බෑග්ස් ඉස්සරහා ෆ්‍රන්ට් පැසෙන්ජර්ස්ලා ඔක්කොටම හොඳ කවරේජ් එකක්, කවර් එකක් දීලා තියෙන විදියක් පේන්න තියෙනවා. මේ වගේ හයි ටෙක්නොලොජි එකක් තියෙන ලේටස්ට් ෆීචර්ස් ගොඩක් එක්ක 360 කැමරා ඇන්ගල් එකක් එක්ක තියෙන වාහනයක් තමයි මේ වාහනේ. එන්න එළියට තවත් දේවල් ටිකක් තියෙනවා ඕගොල්ලන්ට කියන්න. 1.5 ලීටර් එන්ජින් එකක් එක්ක අශ්ව බලය 150කට කිට්ටුවෙන් තියෙන Honda Vezel Z Play එක විශේෂයෙන්ම හයිබ්‍රිඩ් වෙහිකල් එකක්. ලෝකෙ කිසිම මිනිහෙක් හොඳ මනි මැනේජ්මන්ට් එකක් තියෙනවා නම් කෝටිපතියෙක් වුණත් Tamanගේ අතේ තියෙන සල්ලි වලින් වාහනයක් ගන්නෙ නෑ. ගන්නෙ ලීසින් එකක් නැත්තම් ලෝන් එකක් එක්ක. එහෙම නේද සියාරා? ඔව් අනිවාර්යෙන්ම සමීර. වැඩිම මුදලක් එක්ක අඩුම වාරිකයක ලීස් එකක් දෙන්න LB Finance අපි සූදානම්. පැය දෙක තුනකින් ඉතාම ලිමිටඩ් ඩොකියුමන්ට්ස් එක්ක මේ වෙහිකල් එක ඔයාගේ කරගන්න දැන්ම අපිට කතා කරන්න..